Photoshop use කරන අපි හැමෝම දන්නවා logo එකක් photo mark එකක් එහෙම නැත්නම් object එකකගේ දේවල් remove කරගන්න අපිට ගොඩක් glazing use කරන්න පුළුවන් tools කිහිපයක් තියෙනවා. මම උදාහරණ වශයෙන් කිව්වොත් patch tool එක, healing tool එක මෙන්න මේ වගේ ගොඩක් tools අපිට Adobe Photoshop තුල බලා ගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ වගේ tools use කරලා අපි මෙන්න මේ වගේ object එකක් එහෙම නැත්නම් logo එකක් photo mark එකක් දේවල් remove කරන්න ගියොත් මේක හරියටම කරගන්න බෑ. මොකද අපි මේක manual කරන නිසා කිසිම selection එකකින් නෙමෙයි කරන්නේ. අපි mouse click එකකින් තමයි මේ දේ අපි remove කරන්නේ. මම YouTube එකේ දැකලා තියෙනවා ගොඩක් ටියුටෝරියල්ස් මේ දේ කරනවා. ඉතින් healing tool එකෙන් කරනවා, එක patch tool එකෙන් කරනවා. ඉතින් මෙන්න මේ screen එකේ play වෙනවා වගේ අතරම patch tool එකෙන් කරන ඉතින් ඔයාලට මෙන්න මේ වගේ කරගන්න පුළුවන්. සහ patch tool එකෙන් පුංචි selection එකක් දාගෙන ඒක වෙන තැනකට drag කරගෙන ගිහිල්ලා එතන තියෙන දේ නැවතත් එතනට paste stream එකක් තමයි එතන වෙන්නේ. ඉතින් ඒක ගොඩක් සාර්ථක නැහැ. අපි photos වල photos use කරලා මෙන්න මේ object logo watermark මේ වගේ දේවල් remove කරනකොට හරියන අවස්ථා තියෙනවා. හැබැයි ගොඩක් අවස්ථා හරියන්නේ නැති අවස්ථා තමයි අපිට Photoshop එකේ අර images open කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ images open කරාට පස්සේ ගොඩක්ම උදාහරණයකට අපි පුංචි image එක පාරක් ගත්තොත් අතන watermark එකක් උදාහරණයකට මම කියන්න. පුංචි පාරක watermark එකක් තියෙනවා නම් මෙන්න මේ දේ remove කරගන්න ඇත්තටම healing tool එක use කරමින් මෙතන පුංචි dot බලා ගන්න පුළුවන්, පුංචි දේවල් බලා ගන්න පුළුවන්. මේක heal කරා කියලා ගොඩක්ම සාධක බලා ගන්න පුළුවන්. හැබැයි අද කියලා දෙන use කරොතින් ඔයාට එහෙම බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මෙතන මේක watermark එකක්, logo එකක් මේ වගේ දේවල් තිබ්බද නැද්ද කියලාවත් හොයා ගන්න බෑ. ඉතින් මෙන්න මේ විදිහට තමයි remove වෙලා තියෙන්නේ. අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේක කොහොමද Adobe Photoshop එකෙන් අපිට ගොඩක් glazing කරගන්න පුළුවන් වෙන්නේ කියලා. හැමදාමත් වගේ අද අපේ වීඩියෝ එකට ආව ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම තමයි රතු පාට subscribe කරන්න ක්ලික් කරොත් එතන එහා පැත්තේ අපි වෙන bell button එක press කරොත් අපි වීඩියෝ කරපු සැනින්ම notification එක මාර්ගෙන් වල්ලාගෙනම notification එක ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. අපි යමු tutorial එකට. මම සිනිදේශිත. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන ඔයගේ layer එකක් smart object එකක් කරලා තියෙනවා නම් ඒක rasterize layer එකක් කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන layer right click කරනවා. layer right click කළා ඔයාලට පුළුවන් එතන තියෙන rasterize layer option එක මේ විදිහට press කරන්න. මේ විදිහට press කරාට පස්සේ තමයි අපිට fill option එක activate වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් rectangle mark tool එකට change වෙන්න. ඔයාලට පේනවා ඇති මෙතන need for speed watermark එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි මට නැති කරගන්න ඕනේ ඉස්සෙල්ලාම. ඉතින් ඒක නිසා මම කරන්නේ මෙන්න මේ rectangle mark tool එක ගන්නවා. rectangle mark tool එක අරන් මම කරන්නේ මෙන්න මේ selection එකක් දාගන්නවා. අපිට මේ fill එක වෙන්න ඕනි තැන මේ විදිහට selection එකක් දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට selection එකක් දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් move tool එකට මාරු වෙන්න. move tool එකට මාරු වුණත් එකයි නැතත් එකයි. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් edit වල යන edit වල මෙන්න මෙතන බලගන්න පුළුවන් fill කියලා option එක. මේක ඔයාලට පුළුවන් shift F5 press කළත් මේ window එකම appear කරගන්න. මෙන්න මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට මෙතන බලන්න පුළුවන් fill option එක. ඒ වගේම මෙතන බලන්න පුළුවන් contents කියලා. ඊට පස්සේ මෙතන බලන්න පුළුවන් drop down එකක්. මෙන්න මේ drop down එක මේක select කරාට පස්සේ මෙන්න මේ වගේ contents ගොඩක් මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයා මතක ඇතුව content array එකට දාගන්න. ඒ වගේම මෙන්න මේ tick එක activate කරන්න. ඒ වගේම මෙතන blending එක, mood එක වඩ පුළුවන් normal දාන්න. ඒ වගේම මෙතන opacity එක 100%ක් දාලා මේ window එක okay කරන්න. ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සනට අපිට මෙතන අතරම හිතාගන්න බෑ මෙතන logo එකක් තිබ්බද නැද්ද කියලා, watermark එකක් තිබ්බද නැද්ද කියලා. ඉතින් අපි ඉක්මනට බලමු මෙන්න මේ කායකේ තියෙන icon එක ගොඩක් glazing smoothly remove කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් rectangle mark tool එක ගන්න. දැන් ඔයාලා බලනවා නේද rectangle mark tool එකම මේ වැඩේට ඕනේද කියලා. එහෙම නැහැ. ඔයාලට පුළුවන් lasso tool එක ගන්න. lasso tool එක අරන් මෙන්න මේ selection එකක් දාගන්න. ඉතින් හැම වෙලේම අපිට rectangle mark tool එකම use කරන්න බැරි නිසා ඔයාලට පුළුවන් lasso tool එක වගේ tool එකක් use කරලා selection එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් edit වල යන්න. edit වල මෙතන fill option එකේ කිව්වත් වගේ ඔයාලට පුළුවන් contents කියන එක content area එකට දාගන්න. content area කියන එකට දාගලා මේ හැමදේම මේ විදිහටම තියලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන okay button එක මේ විදිහට press කරන්න. මම මේ විදිහට press කරනවා. ඔයාලට පේනවා ඇති logo එකක් තිබ්බද නැද්ද කියලා හොයාගන්න බෑ. ඉතින් අපි දැන් යමු ඊළඟ image එකට. ඊළඟ image එක බලා ගන්න පුළුවන් මෙතන man කෙනෙක්. ඒ වගේම මෙතනත් බලා ගන්න පුළුවන් අපිට කලින් වගේම watermark එකක්. ඉතින් අපි දැන් බලමු මෙන්න මේ man කොහොමද fill option එකෙන් ගොඩක් lazy remove කරගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට තියෙන්නේ mark tool එකට යන්න. mark tool එක ගිහිල්ලා මෙන්න මේ විදිහට selection එකක් දාගන්න. ඉතින් ඒ වගේම කියන්න තියෙනවා ඔයා මෙන්න මේ වගේ තැනක. ඒ කියන්නේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් ගොඩක් කඳු තියෙනවා සහ man ඉන්න තැනත් එච්චර හරි මදි. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන්
මෑන්ගේ වටේට හරියටම සිලෙක්ෂන් එකක් දාගන්න. මෙතනදී හරියටම අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් මෙන්න මේ ෂේප් එකට වගේ සිලෙක්ෂන් එකක් දාගන්න. මේ විදිහට සිලෙක්ෂන් එකක් දාගත්තා නැත්නම් ඔයා පොඩ්ඩක් අමාරු යටින් ඊට තියෙනවා. මොකද ලොකු ඒරියා එක සිලෙක්ෂන් එකක් දාගලා හරියට මඳුර ගන්නේ නැතිව අපි මේ විදිහට දුන්නොත් එයා වෙන තැන් ෆිල් කරන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් හරිම තැන මේ විදිහට සිලෙක්ට් කරලා දෙන්න. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට සිලෙක්ෂන් එකක් දැම්මට පස්සේ හරියට මෙන්න මේ වගේ තැනට නෙමෙයි නම් ඕනේ මෙන්න මේ සිලෙක්ෂන් එක මේ වගේ තැනකට නෙමෙයි නම් ඕනේ වට පුළුවන් ස්පේස් බාර් එක ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට සිලෙක්ෂන් එක ඩ්‍රැග් කරගෙන ඉල්ල අවශ්‍ය තැනට ගිහිල්ලා මේ විදිහට අතාරින්න. right මම මෙතන සිලෙක්ෂන් එකක් දාගත්තා. මම කරන්නේ edit වලට යනවා. edit වල fill option එකට යනවා. කිව්වත් ඔගේ වට පුළුවන් මෙන්න මේ settings ටික මේ විදිහටම තියලා මේ window එක okay කරන්න. ඔයාලට පේනවා ඇති ඇත්තටම මෑන් කෙනෙක් හිටියද නැද්ද කියලා හිතා ගන්න බෑ. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ logo එක. අපි බලමු මෙන්න මේ විදිහට selection එක දාගත්තා. edit වලට ගියා, fill ගියා. ඊට පස්සේ මෙතන contents කියන එක continue වේවා වලට දැම්මම මේ settings ටික මේ විදිහටම තියලා okay කරන්න. ඔයාලට පේනවා ඇති. ඉතින් මම විශ්වාස කරනවා ෆිල් ඔප්ෂන් එක ගැන ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි මේ ටියුටෝරියල් එකේ ඉන්ට්‍රස්ට් වුණා නම් ඔයාලට පුළුවන් වාගේ යාළුවන්ට අතර මේ වීඩියෝ එක ෂෙයා කරගෙන ඒගොල්ලන්ත් එක්ක මේ වීඩියෝ එක වොච් කරන්න. ඉතින් අපි 250 subscribers goal එකට ඉතාම පුංචි ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ඒක නිසා වඩ කරන්න තියෙන්නේ මොකද්ද? යට තියෙන රතුමාට subscribe කරන්න ක්ලික් කරලා එතන එහා පැත්තේ appear වෙන bell button එක press කරලා තින් අපි කරන වීඩියෝස් ඉක්මනින්ම ඔයාලන්ටම notification එක ගෙන ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අලුත් දෙයක් අරගෙන අලුත් ටියුටෝරියල් එකෙන් අපි ආයෙත් දවසක සෙට් වෙමු. ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්.